ආයුබෝවන්, සුබම සුබ දවසක් වේවා. මගේ Green Nest YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මගේ මේ 32 වන ප්ලාන්ට් සේල් එක ගේන්න තමයි හදන්නේ. ඉතින් යාළුවනේ ඔන්න බලමු අපි 32 වෙනි ප්ලාන්ට් සේල් එකේ මොනවද තියෙන්නේ කියලා. අංක 1. අංක එකට තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. මේකේ මල් පිපිලා තියෙනවා කහ පාටට. පුංචි මල් පිපෙන වර්ගයක්. ලස්සනම වර්ගයක්. සකියුලන්ට් ප්ලාන්ට් එකක්. මේක අංක 1. අංක 1 250යි. ඊගාවට අංක 2 ප්ලාන්ට් එක. අංක 2 මේ ප්ලාන්ට් එක. මෙන්න ප්ලාන්ට් එකේ උස. ලොකු ප්ලාන්ට් එකක්. විසිතුරු ප්ලාන්ට් එකක්. සුදු පාටයි. අංක 2 රුපියල් 200යි. අංක 3 මෙන්න මේ රතු පාට වර්ගය. ප්ලාන්ට්ස් දෙකක් තියෙනවා, පුංචි පැලක් තියෙනවා. අංක 3 අංක 3 230යි. අංක 4 පේන්නේ මේ රෝස පාට වර්ගය. අංක 4. අංක 5 ඒකේ කහ පාට. ඒ ප්ලාන්ට්ස් 180යි. අංක 6 අංක 6 සිංගෝනියම් මේ රෝස පාට එක. මෙන්න මේ ප්ලාන්ට්ස් පොට් එක. අංක 6 අංක 6 මේ 180යි. අංක 6. අංක 7 මෙන්න මේ ඉරි තියෙන කැලතියා පොට් එක පැලයක් එනවා. මෙන්න ප්ලාන්ට් එක. අංක 7 250යි. අංක 8 අංක 8 වද වෙරිගේටඩ් වද එකක් රුපියල් 200යි අංක 8. අංක 9 දම් පාට රාජ පොහොට්ටු. අංක 9 රාජ පොහොට්ටු 160යි. මේකේ වර්ණ කිහිපයක් තියෙනවා. රෝස පාට තියෙනවා, සුදු පාට තියෙනවා, දම් පාට තියෙනවා. 160යි. අංක 10 මේ අන්නාසි පත්‍ර ප්ලාන්ට් එක මේ මලක් හැදිලා තියෙන වර්ගය. අංක 10 රුපියල් 200යි. අංක 11 මේ දම් පාට කොළ වර්ගය. ඒකත් රුපියල් 200යි. අංක 11 200යි. අංක 12 මේ මොනාද මේ ඩයමන්ඩ් ප්ලාන්ට් එක. අංක 12 ඒකත් රුපියල් 200යි. මෙන්න ප්ලාන්ට් එක බුෂ් එකක් තියෙන්නේ. අංක 12 200. අංක 13 සැන්ඩ්‍රියානා එකක්. අංක 13 180යි. අංක 13. අංක 14ට තියෙන්නේ මල් වර්ගයක් නෙමෙයි. ඒක මේ යකිනාරං බෙහෙත් පැළෑටියක් යකිනාරං අවශ්‍ය කෙනෙකුට ගන්න පුළුවන්. යකිනාරං ප්ලාන්ට්ස් අංක 14න් තියෙන්නේ. යකිනාරං අංක 14 රුපියල් 200යි. අංක 13 180යි. 14 200යි. අංක 15 අංක 15 තියෙන්නේ බෝගන්විලා පොට්. බෝගන්විලා මල් හැදිලා නැති පොඩි ප්ලාන්ට්ස් තියෙන්නේ. අංක 15 ඔයාලට අරගෙන හදාගන්න පුළුවන්. අංක 15 ඒක රුපියල් 160යි. අංක 15 රුපියල් 160යි. අංක 16 තියෙන්නේ. අංක 16ත්. රුපියල් 60යි 160යි. මේ ග්‍රාස් එක පුංචි සුදු පාට අගිස්සේ මලක් හැදෙන ග්‍රාස් පොට් එකක්. මෙන්න මේ ග්‍රාස් පොට් එක 160යි. අංක 16. මේකේ මද පොට් එකක්. මේ තියෙන මද පොට් එකක්. මෙන්න මේ ප්‍රමාණයක් රුපියල් 160යි. අංක 16. අංක 17 මේ ඉන්ඩෝර් ප්ලාන්ට් එක පෝතෝස් එකක් අංක 17 එක රුපියල් 200යි. මෙන්න පෝතෝස් එක රුපියල් 200යි. අංක 17 රුපියල් 200යි. එක පෝතෝස් එකක් ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් 200යි. තව අංක 19. අංක 19 තියෙන මේ සුදු කොළ තියෙන ප්ලාන්ට් එක මේ පොට් එක 200යි. මෙන්න මේ ලොකු ගහක් තියෙනවා ඒකේ ඒ ලොකු ප්ලාන්ට් එකක් මේ ලොකු පොට් එකක දාගන්න ලොකු ප්ලාන්ට් එකක්. ඒක 350යි. මේක ඉතා විශාලයි ඒක. 350යි. ඒක ඉන්ඩෝර් තියන්නත් පුළුවන්. ලස්සන ලස්සන වර්ගයක්. අංක 20 මෙන්න මේ විසිතුරු ප්ලාන්ට් එක කහ පාට වෙන වර්ගය. අංක 20 ඒක 250යි. අංක 20 250යි. අංක 21 හැංගින් පොට් එකක දාන්න පුළුවන් වර්ගයක්. මෙන්න ඒ පොට් එක අංක 21. අංක 21 250යි. අංක 21 250යි. අංක 22 ඒකත් මෙන්න මේ සකියුලන්ට් ප්ලාන්ට් එකක්. ලොකු බුෂ් තියෙන්නේ පොට් වල. අංක 22 ඒකත් 250යි. අංක 23ට ක්‍රිස්ටිනා ලොකු ගස් තියෙන්නේ ක්‍රිස්ටිනා මේ දළු හැදීගෙන එන ලොකු ශාක තියෙන්නේ ක්‍රිස්ටිනා රුපියල් 300යි අංක 23. ඉතින් අංක 24ට තියෙන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන කොළ හැදෙන මේ පත්‍රය මෙන්න මේ ආකාරයට හැදිලා තියෙන රතු පාට පත්‍ර තියෙන ඉරි ගිහිල්ලා ඒකේ ලස්සන රටාවක් තියෙන කැනාස් වර්ගයක්. ඒකේ රතු පාට මලක් තමයි පිපෙන්නේ. ඒකේ එක පැලයක් රුපියල් 300යි. එක පැලයක් මේ වගේ එක පැලයක් රුපියල් 300යි. මේකේ පැල තුනක් තියෙනවා. කැමති ප්‍රමාණයක් කැමති කෙනෙකුට ගන්න පුළුවන්. අංක 24 එක ප්ලාන්ට් එකක් රුපියල් 300. අංක 25 ඒකත් කැනාස් එකක්. කහ පාට මලක් හැදෙන කැනාස් එකක්. ඒක එක ගහක් මේ වගේ එක ගහක් රුපියල් 200යි. ඒකේ පොට් එකෙත් ගස් තියෙනවා තුනක්. කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. රුපියල් 200යි එක පැලයක්. මේ ඔක්කොම මේ කැනාස් වර්ග මේ පෝච්චි වල පොට්ස් වල හිටව ගන්න උස යන්නේ නැති අඩියක් විතර උස ගස් තමයි හැදෙන්නේ මේ කැනාස් හයිබ්‍රිඩ් වර්ගය. ඉතින් මේ එක පැලයක් තමයි ඒ මුදලට දෙන්නේ ඔයාලට. ඉතින් ආදරණීය හිතවත් ඔයාලා හැමෝටම 32 වන ප්ලාන්ට් සේල් එකෙන් පැල මිලදී ගන්න පුළුවන්. ඔයාලා කැමති කෙනෙක් ඉන්නවා නම් තිරයේ දිස්වන මගේ WhatsApp දුරකථන අංකයට ඇමතුමක් හෝ මැසේජ් එකක් මාර්ගයෙන් අංකය දන්වලා අවශ්‍ය පැල ප්‍රමාණය ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් මාත් එක්ක එකතු වී සිටියාට ඔබ සැමට ගොඩාක් ස්තුතියි. ඊළඟ සේල් එකෙන් හමු වෙන බලාපොරොත්තුවෙන් ගිහින් එන්නම්. බොහොම ස්තුතියි..